හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? ඔන්න අද ප්ලේ කරන්නේ No Escape Black 2 multiplayer game play එක. ඔයගොල්ලෝ වැඩියම දන්නවා ඇති ගයිස්. මගේ YouTube channel එකේ වැඩියම යූස් කියපු ගේම් එක තමයි No Escape Black 2 multiplayer game play එක. එහෙනම් ගයිස් බලමු අද වීඩියෝ එක කොයි වගේද කියලා. අයියෝ ගයිස්, බැස්ස ගමන්ම භීෂණේ ගයිස්. ඉන්ට්‍රෝ එකක්වත් ගන්න දෙන්නේ නෑනේ මුන්. යක්කු පන්නිනවා මචං. දුවන්න තියෙන එක පණ කඩාගෙන ලැග් වෙනවා ෆෝන් එක. ගණන් ගන්න එපා. අයියෝ අයියෝ අනේ මට මේ ගහන්න බෑ බං. මේ ලෙවල් එක මට පට්ට අමාරු ලෙවල් එක බං. අනිත් එක අර සාමාන්‍ය අර PC games වල බං අර පොඩ්ඩෙන් දුවන් තියෙන්නේ. මේක හෙන ගොඩක් දුවන් තියෙනවා ගියාම. පානවා බං. අයියෝ දුවපන්. ඒ අරු හෙන වේ අරු කොහොමද බං මටත් වඩා වේගෙන් යන්නේ? ආ පාත් වෙලා යද්දි අර ඩිංගක් වෙයි කියනවා ඇති බං. එහෙනම් යමු යමු මචං යමු. ඒ ඩෙස් වෙන මොකද්ද අර අල්මාරි වැටෙනවා බං, ඒකනේ ප්‍රශ්නේ. යමන් මචං යමන්, අපි සැලෙන්නේ නෑ සැලෙන්නේ නෑ. හරි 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 හරි, තව යන්න ඕන. එන දුර යන්න ඕන ගයිස්. පා වෙනවා. අයියෝ අයියෝ අනේ මරන්න එපා මාව. අයියෝ අයියෝ අනේ අනේ යක්කුන්ගේ සද්ද එනවා යාළුවනි ළඟ ළඟ. අයියෝ මරන්න එපා මාව. අයියෝ හරි හරි, තව ඩිංගයි නේ, තව ඩිංගයි. මම දන්නේ හිටියේ තව ඩිංගයි. නෑ බං, තව දුරයි තව දුරයි තව දුරයි තව දුරයි. ඉවරයි කිව්වට එහෙමම ඉවර නෑ. අර බලහන් අපේ තාම මේ ෆ්‍රෙන්ඩ්ස්ලා අර ඉන්නේ බං. හරි හරි දැන් ඊසි බං, එක්සිට් එක හොයාගත්තා. ඊසි බං. අම්මට සිරි. කෝ යන්නේ නැද්ද බං මාව? ආ හරි හරි ගියා. එහෙනම් දැන් පටන් ගමු. හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? ඔන්න අද ප්ලේ කරන්න යන්නේ No Escape Black Room multiplayer game එක ගයිස්. මාව තාම ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙම්ම ලයික් බටන් එකත් ඔබාගෙන යන්න. ඔන්න ගයිස්, කියන්න දෙයක් නෑ ගයිස්. ඉතින් අපේ යාළුවෝ නෙමෙයි මේ ඉන්නේ, යාළුවෝ තමයි. එහෙම නෙමෙයි, පිට රට උන්. හොඳේ. ඒ කියන්නේ මෙහෙම දැන් මම මචං මට වැඩියෙන්ම බිසී නේ බං. බිසී හින්දා බං මේ රෑ, ඒ කියන්නේ රෑට තමයි ප්ලේ කරන්න පුළුවන් ගේම් එක. රෑ තමයි මං ගේම් ප්ලේ කරන්නේ. අනිත් එක අපේ උන් ඉතින් දවල් නේ බං ප්ලේ කරන්නේ ගේම්. මම ප්ලේ කරන්නේ රෑට. මට වැඩියෙන්ම ෆ්‍රී තියෙන බං රෑ. ඒ හින්දා තමයි රෑ ප්ලේ කරන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එක හරි බලමු. කට්ටිය ගේන්න. කමක් නෑ. ඉතින් ඉංග්‍රීසි වුණුත් අවුලක් නෑනේ. මට කේස් එකක් නෑනේ ඉංග්‍රීසි වුණු. මේ ලැග් වෙනවා බං. අයියෝ අර යකත් වෙනවා බං පස්සේ. මෙන්න මෙතන උඹලා මට නම් පට්ට ඊසි බං. මෙන්න මෙතන චුට්ටක් ගියා අන්න හරි. දැක්කනේ ඊසි බං ඊසි. එහෙම තමයි මචං මං පැනලා යන්නේ මචං තැනක් හොයාගද්දි. පඩි පෙළ ගානේ නැග නැග හිටියොත් නෑ, නැග නැග හරි බහිද්දීදී යකා කාලා ඉවරයි අපි. දැක්කනේ ටිකේ මොලේ. අපේ ටිකේ මොලේ තියෙනවා බං, ටිකේ මොලේ. හරි නම් ගයිස් මෙතන තමයි එක්සිට් දොර තියෙන්න ඕන. තැන් තුනක් තියෙන එක්සිට් දොර. මට මතක හැටියට තියෙන්නේ තැන් තුනක් තියෙනවා. ඔව් මං තැන් තුනටම ගිහිල්ලා පෙන්නන්නම්. එතකොට ඒ තැන් තුනේම බලපං මොකද්ද ගේම් එක ප්ලේ කරන කට්ටිය. දැන් ඉතින් ගයිස් තියෙන්නේ පඩි පෙළෙන් උඩ නගින දැන් අර ලොකු පඩි පෙළක් තිබෙන්නේ උඩින් ආයි නගින්න වෙනවා. ඉතුරු තැන් දෙක පෙන්නන්නේ. මං දැන් උඹලට එක තැනක් පෙන්නුවා. ඉතින් ඉතුරු තැන් දෙක තමයි පෙන්වන්න තියෙන්නේ උඹලට. දැන් ගයිස් එපා වෙන දේ තමයි පඩි පෙළෙන් ආයෙ උඩට නගින්න වෙනවා. පඩි පෙළ වලින් නගින්න එපා වෙන කට්ටියට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන් යන්න. පඩි පෙළ නැග්ගට පස්සේ අපි කතා කරමු එහෙනම් ගයිස්. හරි ගයිස්, අපි එහෙනම් පඩි පෙළෙන් උඩට නැගලා තියෙන්නේ දැන්. යන්න තියෙන්නේ දැන් දෙවෙනි තැනට. මේ මුන් මෙතන ඉඳන් මොනවා කරනවද දන්නේ නෑ. ඕයි ඔතන එක්සිට් දොරක් නෑ. ගයිස්, ඕගොල්ලන්ට දෙයක් අමතක වුණා. මේ වලවල් වලට නම් පයින්න එපා ගයිස්, උඩ පයින් එකක් නෑනේ. ඒ හින්දා වලවල් වලට පයින්න එපා. තියෙන්නේ දුවන එකයි, ඔව්, දුවන එකයි පාත් වෙන එකයි. ඒ හින්දා මේ වලවල් වලට පයින්න එපා ලොවේ. PC වලට නම් කිසි අවුලක් නෑ ගයිස්. PC වලට නිකන් ඔටෝ එනවනේ උඩ පයින් එක. මේ මොබයිල් වලට තමයි කේස් එක තියෙන්නේ. ඔය තියෙන්නේ ගයිස් දෙවෙනි තැන. ඔන්න මං යන්නේ දැන් දෙවෙනි තැනට. හොඳේ, ඔන්න දෙවෙනි තැන. හරි, හොඳ එක්කන් මේ දෙවෙනි තැන. හොඳේ. ඔතන දොරක් අනිවාර්යයෙන්ම තියෙනවා. හොඳේ. ඒ තැන් තුන මං පෙන්නපු තැන් තුනම ගිහිල්ලා බලපන් ඈ. ගේම් එක ප්ලේ කරන කට්ටිය. දැන් ගයිස් තියෙන්නේ අපි දෙවෙනි තැනට ගිහපු තැන තියෙන්නේ. ඒ තැනේ විරුද්ධ පැත්තට යන්න තියෙන්නේ අපිට. දැන් මං යන්නේ ඔය විරුද්ධ පැත්ත. දැන් මට මෙතන ලාවට මතකයි, මේ එච්චර මතක යන්නත් නෑ බං. මට හරියට මතක නෑ බං. නෑ නේ, මෙතන නෙමෙයි, මෙතන නෙමෙයි. දකුණු අත පැත්තට මං දැන් යන්න තියෙන්නේ. හරියට මතක නෑ බං. හරි හරි, තැන අහුණා, තැන අහුණා. මේ තියෙන්නේ බං. මෙන්න මේ පැත්ත තමයි යන්න ඕනේ. අතරමං වෙන කේස් එකක් තමයි තියෙන්නේ ගයිස්. මට තැන මතක නෑනේ. අපි එහෙම සැලෙන්නේ ඔන්න බලන් යනවා යනවා කොහොම හරි යනවා. දහ සැලෙන්නේ නෑ. ලාවට මතකයි ඈ, හොඳට මතක නෑ, ලාවට මතකයි. යකයිද මන්ද බං. මේ පැත්තෙත් හරි ගිහිල්ලා බලමුකෝ, මේ පැත්තේ යන්කෝ. ලාවට මතකයි, හොඳට මතක නෑ. මට හරියට මතක මේ පැත්තෙන් තමයි යන්න ඕනේ. මට හොඳට මතකයි මේ පැත්තෙන් තමයි යන්නේ. අනේ මන්ද මතක නෑ දැන්. මේ පොඩ්ඩක් මේ පැත්තට, මේ පැත්තට. හරි බං, දැක්කා ඉතින් කොල්ලගේ වැඩ කිඩ. අයි දන්නවනේ ඔයා. ඔන්න ඔයා දැන් ආවා අපි දැන්. දැන් ආවා. ආයි වෙනදා වගේම පඩි පෙළේ උඩට නගින්න තියෙන්නේ. දැන් ඉතින් නගිමු. මට එපා වෙන දේ තමයි පඩි පෙළෙන් නගින එක. දැන් හරි නගිමු. නගිමු. ඔව් ලැග් වෙනවා බං මෙතන මේ ගේම් එක එපා වෙනවා නෑ ලැග් වෙද්දි. මේ බිත්ති අස්සේ වෙම බං, බිත්ති වලින් ගෑවෙද්දිත් පිටිපස්සට යනවා බං. නොකයි ප්‍රශ්නේ. අර තියෙන්නේ බං එක්සිට් දොර. අර බලහන් ඔය. හරි හරි ඊසි. හරි ගයිස්, අපි එක්සිට් දොරට ආව ගැම්මටම. ඊළඟ පාර කට්ටියත් එක්ක ගේන්නම් එහෙනම් ගයිස්. මේ දවස්වල ගයිස් මට බිසි හොඳටම. බලමු ඉතින්. ගේම් ප්ලේ එකක් ගෙන කට්ටියත් එක්ක. නෝ ස්කිප් 2 තියෙනවා නේද? 2ත් අනිවාර්යයෙන්ම අරන් එනවා. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරේ නැත්නම් අනිවාර්යයෙන් ලයික් කරන්න. එහෙනම් අපි ගියා..